කට අපි අද ආවේ මේ කවුරුත් දන්න අධිපතිතුමන් ගාවට මදුක මල්ලි ඉතින් මේ වර්ක්ෂොප්යක් සංවිධානය කරලා තියෙනවා ඒක ගැන වීඩියෝ එකක් ගෙන්න ආවේ ඒක තමයි මේක තමයි හදන්න ටැංකිය මේක හදන විදිය බලන්න ඕන නම් වීඩියෝ එකට යන්න ඊට කලින් පොඩි ප්‍රශ්න කිහිපයක් තියෙනවා මම අහගන්න ඒක තමයි මොකද ඇයි එකපාරටම මේ වගේ දෙයක් සංවිධානය කරන්න ඉතින් මොකද සති 3ක් තිස්සේ හරියටම කියන මාසෙකට මේ ළඟා වෙන්න වර්ක්ෂොප් එකක් එක දිගට යනවා සතියක් ගන්න. මේ වගේ දෙයක් සංවිධානය කරන කෙනෙක් ලොකු වැඩක්. හැබැයි උනට අපිටත් වැඩිය බාල පොඩි කෙනෙක්. වැඩේ හොඳයි. එකපාරටම මොකද හිතුනේ මල්ලි ඇත්තටම මේ වගේ දෙයක් කරන්න. මේක යවුන් තමයි ප්ලෑන් කරන්න ඕනේ ඇත්තටම මොකද මේක කරන්න අපිට බඩුවෙම ඕනේ. බඩුවේ කියලා තිබ්බත් වෙනවා. ලෝකෙම ගන්න මොනවද තිබ්බේ ඊට පස්සේ වැඩත් එක්ක ඊට පස්සේ තමයි ඔය ජනවාරියට මේ අවුරුද්දේ පටන් ගත්තේ. වැඩේ කියන්නේ මේක අර මේක ලක්කා ඉස්සෙල්ලා තිබ්බලා මම ඒකද අවුරුදු දෙකමාරක් ඇති ෆීල්ඩ් එකට. මේ වැඩේ තියෙන්නේ අර හුඟක් කට්ටිය අතරම දන්නේ නැහැ මේක ගැන. පටන් ගන්න කෙනෙක් කොහොමද හදන්න කරන්නේ අර දැන් මේකේ තියෙන එක විදියට කෙනෙක් කැලෑවල් ඔය කඳු ඔය තියෙන කෙනෙක් ස්ටයිල් දින මේකේ හුඟක්. දැන් අර මේ තුනේ යන්නේ තුනක් එතකොට. දැන් අද අපි කරේ බ්‍රසීලියන් එකක් මේක කඳු එකක් එක්ක යන්නේ මේක තාම ප්ලාන් කරේ නැහැ. දැන් අර වීඩියෝ එක බලාගන්න පුළුවන් කට්ටියට. මේ දැන් මේකෙත් ඉතින් ඔය ස්ටෙප් විදියට හදන විදිය පැල දාන විදිය ලයිට් ගන්න ෆිල්ටර්ස් තෝරගන්න විදිය අපි මම හිතන්නේ අපි ඉස්සරහට වීඩියෝ එකක් කරත් හොඳයි කොහොමද මේ ටික තෝරගන්නේ කියලා. මේ වැඩේ තියෙන අර කට්ටිය දන්නේ නැත්තර මොකද්ද මේ කියන්නේ මේ ප්ලාන්ට් ටැංක් එක කොහොමද කරන්නේ දැන් මොකක් කට්ටිය හිතන් ඉන්නේ අර වෙලේ තියෙන කොටයක් ගෙනල්ලා ආවිලා මේකේ පැලයක් දාලා එහෙම කරන්නේ එහෙම ඇත්තටම නෑ මේක වෙනම නිකන් අර ඇතුලේ වතුර ඇතුලේ නිකන් ගාඩ්නින්ග් එකක් කරනවා වගේ මේන්ටේන් කරන්න ඕනේ අර ගෙනියන්න මේක ඉතින් පවත්වාගෙන යන්න ඕනේ කපන්න කරන්න දේවල් තියෙනවා උඟක් මේ වැඩේ තියෙන ඉතින් අර මේකේ තියෙන ලොකු ප්‍රොසෙස් එකක් මේ කියන්නේ මේ ටැංකිය පටන් ගත්තේ නම් කොහොමද ඉවරණයම් කරන්න කියලා කියන්නේ අර දන්නේ නැති ඉඳලා කට්ටියට දැනගන්නත් එක්ක තමයි කරේ ඉතින් ඇත්තටම කිව්වොත් ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් මේකට කරලා තියෙනවා මේ ටැංකි ටිකට ඒවා දෙකක් කරා ඊළඟ දැන් දෙක ඉස්සරහට තව දෙන්නෙක් ගෙනලා කරන්න එක සිද්ධ වෙන්නේ මේ අර ඉතින් කට්ටියට දැනගන්න තමයි වැඩිපුර මේක කරේ එතකොට අද මේ ටැංක් එකේ ස්ටයිල් එක ගත්තොත් මොකද මේ ස්ටයිල් එකක් මේකට අපි ඩ්‍රැගන් ස්ටෝන් දාලා ඊට පස්සේ සොයිල් දාලා ඊට පස්සේ ලේක ඩ්‍රැගන් මේ ප්ලැන්ටෝපියා එකේ මායා සෑන්ඩ් එක දාලා තමයි මේක කරලා තියෙන්නේ සාමාන්‍ය ඔක දැන් තමයි දැන් ප්ලාන්ටින් සයිට් එකේ තාම පොඩ්ඩක් හිතන ගමන් ඉන්නේ මොනවද දාන්නේ කියලා සාමාන්‍යයෙන් ඔය දැන් ලෝ ටෙක් ප්ලාන්ට් දාලා කරනකොට මේක මොස් වගේ මොනවා හරි දාලා කරන්න පුළුවන් මේ ටැංක් එක මේ කට්ටි ඉල්ලලා තිබ්බ කරන්න කියලා එකට ජංගල් ස්ටයිල් එකක් ජංගල් ස්ටයිල් එකක් ඒක බලනවා සමහරට ඒක සමහරට අන්තිම දවසේ කරේ අපේ හර්ෂයියා මේකෙත් සමහරට යයි ඉවගුමි එකක් වගේ මොකක් හරි ඒ ස්ටයිල් එකක් කරන්නේ ශානකයියා එයා කරන්නේ ඩච් එකක් පුළුවන් වුණොත් අපි අන්තිම දවසේ ඩච් එකකුත් කරමු පොඩි ටැංක් එකක් තියෙනවා මම ඒක බලන්න මේක කරගන්න ඒක එහෙම ඩච් එකක් කරන ඉතින් ඒතකොට හතරම අපි කම්ප්ලීට් හතරක් නෙවෙයි තව තියෙන එක විදිහට යන්නේ ඒවා අර මේකෙත් තියෙන එක යන වෙනස් ක්‍රම තියෙනවා මේන් ස්ටයිල් හතරක් වගේ තමයි ලංකාවේ වැඩිපුර යන්නේ ඒ හතර තමයි අපි මේ වාර වර්ක්ෂොප් එකේ මාසයක් පුරාවටම යන්නේ දැන් ප්ලාන්ට් එක දාන්නේ මේවත් අන්තිමට තව ලබන සතියේ හිතාගෙන දැන් මේ ටැංක් එක මේන්ටේන් කරන්න මගේ දැන් උතන තියෙන පොඩි ටැංක් එක මේන්ටේන් කරන එක කට්ටිය දන්නේ නැහැ නේ ඒක පෙන්නලා අර කට්ටියට දැනගන්න මොකක් හරි තමයි ඉතින් මේකේ ටාගට් එක හරි එහෙනම් අපි වැඩේට යමු මේක හදලා ඉවරයි ඒනොට මේක හදන වීඩියෝ එක බලන්න දැන් යමු